අද බණ්ඩ ආවේ මචං එකට. මම නම් ආවේ මචං කඩුවෙලකට ආවේ. ඔයගොල්ලන්ගේ ඉතින් හෝම් ටවුන් එකේ නමත් එක්ක අනිවාර්යෙන් මචං එකක් ගොඩක් ටවුන් වල දැන් තියෙනවා. මම නම් ආවේ සෙට් වෙන්න නෙමෙයි. මම ආවේ හොඳට බඩ පැලෙන කාලයක් නේ. මෙතන ඉතින් ෆැමිලි එකට ඇවිල්ලා හොඳට කාලා බීලා ඒ වගේම කෝල් කරලා ගෙදර ගෙන්න ගන්න හැමදේම පුළුවන්. අපි ඇතුළට ගිහලා බලමු කොහොමද මේ වැඩේ වෙන්නේ කියලා. යා. මොනවද දෙන්නේ? අපිට බ්ලැක් පෝක් කරි එක දෙනවා. බ්ලැක් පෝක් කරි එක දිනනවා නේ. එහෙනම් බ්ලැක් පෝක් කරි එකක් දාමුද අපි ෂේප් එකේ බලන්න. හලෝ කොහොමද මේ පැත්තේ අද පොඩ්ඩක් මේ කැම ටිකක් කන්නේ ඕ කැම ටිකක් කන්න ආවා හොඳයි මොනවද මම බ්ලැක් පෝක් කරියක් තමයි මොඩ කරේ මම පොඩ්ඩක් බලන්න පුළුවන්ද ඒක අනිවා යා ෂුවර් යන් පොඩ්ඩක් බලමු ඔන්න මචංගේ ස්පෙෂල් ඩිෂ් එකක් තියෙනවා බ්ලැක් පෝක් කරි දැන් මම ඇවිල්ලා ඉන්නේ අෂාන් ඉන්නවා අපිට වැඩේ පෙන්නන්න කොහොමද වෙන්නේ කියලා අපි බලමු එහෙනම් අෂාන් හදමුද අපි හරි බලමු කරපිංචා කරපිංචා දානවා නේ පොඩ්ඩක් ඒක තෙරෙන් පොඩක් බෙද ගන්නවා නේ ඔව් කුරුඳු පොතු දැන් කුරුඳු පොතුයි කරපිංචායි දාලා තමයි තියෙන පොඩක් බෙදෙන්න දීලා තියෙන්නේ බියන්නේ ටික දැන් ලුණු දැම්මා කාලේ තක්කාලි මිරිස් පොක් දිසුන. ඔය තම්බලද තියෙන්නේ කොහොමද තියෙන්නේ? ෆ්‍රෙෂ් එකෙන් තියෙන්නේ. ෆ්‍රෙෂ් එකෙන් තියෙන්නේ. පෙපර් වරින් දෙයක් දානවා. හහ. පොඩක් දැරට ස්පයිසි වෙනවා. ඔව් නේ. කොහොමද සැර පොඩ්ඩක් දාන්න වෙනවා නේ පොඩ්ඩක් බයිට් එකට ගද්දි කට්ටියට. ටියා සැරන්නේ කට්ටිය ඉල්ලන්නේ නේ. ඒ මොනවද? බ්ලැක් කරි. කර කරලා තියෙන්නේ. කර කරලා. අමුතුල පයක මේ බෙදලා අරන් තියෙන්නේ නේද? වතුර පොඩ්ඩක් දාලා බොයිල් වෙන්න තියන්න ඕනේ නේ. මේක ගොඩක් ගැස්ලා ඉල්ලිමත් තියෙනවා. ඉල්ලිමත් තියෙනවා නේ මේකට. දවසකට කොහමද පෝෂන් 10ක් 15ක් විතර යනවා. ඔව්. බ්ලැක් පෝක් කරි එක හැදීගෙන යනවා. දැන් අපි වෙන්දර දකින්නේ නිකන් හට්ටියක එහෙමනේ පෝක් එකක් හැදෙන්නේ. මෙතන පොඩ වෙනස් විදියක් වෙන්නේ තාච්චියක හැදෙනවා. ඒකත් පටස් ගාලා විනාඩි 20යි වැඩේටම යන්නේ. මෙතන බ්ලැක් පෝක් කරි එක හැදෙන ගමන් අපේ අනිත් අපේ පෝෂන් වල ලැබෙන මඤ්ඤොක්ක ලැබෙනවා. දැන් මඤ්ඤොක්ක එක හදන්න තමයි ලෑස්ති වෙන්නේ. අපි ඒකත් බලමු. කොහොමද මඤ්ඤොක්ක හැදෙන්නේ කියලා මේකත් එක්කම. අර විච්චනවා. අර බැදපු තුනම හොඳට දැනෙනවා. ඒකේ සුවඳත් එහෙම තමයි. මහය කඩාගෙන යන සුවඳක් දැනෙනවා තුන පහකට. හොඳයි වැඩේ. ඊට පස්සේ දැන් මඤ්ඤොක්ක කනේ එන්නේ. තමයි. ඒක දුන් දාගෙන තියෙන්නේ. අපිට උණු එහෙම කන්න පුළුවන්. ඔන්න ගොඩක් අය මඤ්ඤොක්ක කියලා ලියා ගන්න බැරුණාට මඤ්ඤොක්ක කන්න පුළුවන්. මේ තියෙන්නේ මඤ්ඤොක්ක. දැන් ලස්සනට arrange කරන්න හදන වැඩේ. බලමු අපි බ්ලැක් පෝක් කරි එකයි මඤ්ඤොක්ක එකයි කොහොමද එන්නේ කියලා. ඔන්න මම කෑවා බ්ලැක් පෝක් කරි එකයි මඤ්ඤොක්කයි කෑවා. ඒත් මගේ තාම බඩ පිරලා නැහැ. මගේ බඩත් පිරෙන්න ඕනේ, හිතත් පිරෙන්න ඕනේ. මොනවද දැන් අපිට දෙන්නේ? මම දෙන්නම් මචං ස්පෙෂල් රයිස් එක අපි. මචං ස්පෙෂල් රයිස් එක. ඒකේ නමම ස්පෙෂල් මචං ස්පෙෂල් රයිස්. අපි කාලා බලමු එහෙනම් කොහොමද ඒක කියලා. හරි. දාමුකෝ බලන්න. දැන් විතර දාලා දිනේ පොඩ ෆ්‍රයිඩ් වෙන්න දිනවනේ. ෆ්‍රයිඩ් වෙන්න. මොනවද මේ දාන බත් බාස්මති රයිස්. බාස්මති නේ දාන්නේ. ඔව්. නේද මේ වලට කියන්නේ උඩ දාන බත්ලු කියන්නේ අල්ලපුරට කට්ටිය. මම දැන් නෙමෙයි එහෙම තමයි කියන්නේ ඒගොල්ලෝ. දැන් රයිස් එක හරි දැන් මේ මොකද දැන් වෙන්නේ? චොප්ස් එක ගන්න. දැන් චොප්ස් එක දාන්නේ නේ. හරි. චොප්ස් එකක් දාමු බලන්න අපි. මොනවද ඒ දෙන්නේ? සුදුලුණු පේස්ට් එක. සුදුලුණු පේස්ට් එක නේ. හා හා හා. කැරට්. ඊට පස්සේ කැරට් දානවා නේ. මස්.
අයියර ගෝලයක් කියම ඕනද? මොනවද මේ දාන්නේ? මේ ප්‍රෝන්. ප්‍රෝන්ස් දානවා. ෆිෂ් දානවා. දැන් සාමාන්‍ය මොනවද ෆිෂ් කිලෝ ඔයගොල්ලෝ ගන්නේ මේ වලට? තලපත් තමයි ගන්නේ නේ. අශාංගේදී මම වැඩේට බැස්ස මොකද මේක ස්පෙෂල් රයිස් එකක් බණ්ඩ හදනවා කියන්නේ තවත් ස්පෙෂල්. මේ බලන් ඉන්න තමයි මට ඒකින්ද මම පොඩ්ඩක් බැස්සා. ඒ වගේම තමයි දැන් මේ මචං ස්පෙෂල් රයිස් එක තියෙනවනේ. ස්පෙෂල් රයිස් එක ඔයගොල්ලන්ට ගෙන්න ගන්න පුළුවන්. දැන් ඔයගොල්ලන්ගේ බලන්න දැන් හැම ගමින් ගමන මචං එකක් තියෙනවා අනිවාර්යෙන්. මචං එක දැන් ලෑන්ඩ් මාක් එකක් වෙලානේ තියෙන්නේ. ඔයගොල්ලෝ කෝල් එකක් දාන්න ටක් ගලා. ඔයගොල්ලන්ගේ ළඟම තියෙන මචං එක කෝල් එකක් අරගෙන කියන්නේ ස්පෙෂල් රයිස් එකක් එවන්න මට කියන ටක් ගලා ඒගොල්ලෝ ගෙනල්ලා දෙන එකත්. ඔයගොල්ලන්ගේ ළඟම මචං එකේ නම්බර් එක බලන්න අපේ ඩිස්ක්‍රිප්ෂන් එකේ යට තියෙනවා විස්තරේ. ඒ වගේම අනිවාර්යයෙන්ම travel today අපේ channel එක subscribe කරන්න bell icon එකත් අනිවාර්යයෙන්ම ගහන්න. දැන් මේක හැදෙද්දීම පේනවා තෙල් බේරනවා කටට කෙල උරනවා. බලමු අපි කොහොමද හැදලි ඉවර වෙද්දි කියලා. ඉස්සු නටනවා පේනවා මාළු පීනනවා පේනවා. ඔය මොනවද දාන්නේ? බියර් එකද දාන්න දැන්? සෙසමි ටිකක් දාන්න. හරි දාන්න. මම හිතුවා බියර් එකක් දාන්නත් දන්නේ නැහැ කියලා. ඔන්න බණ්ඩා ස්පෙෂල් සෝරි මචං ස්පෙෂල් එක දැන් රෙඩි. අපි බලමු අන්තිමට මොකද කරන්නේ කියලා මේකට දැන්. පේනවනේ දුම යනවා. වව්. නියමයි. අපි පොඩ්ඩක් ඉතින් කිචන් ඇතුලේ හොට් එකේ හිටියේ දාඩි දාලා හිටියේ දෙන්නට මම ඉතින් පොඩ්ඩක් මෙතන ආවා ඉතින් පොඩ්ඩක් කූල් එකේ මෙතන එළියට ඇවිල්ලා පොඩි චෙෆ් එක පොඩි චැට් එකක් දාගෙනම කන්න ගිලාවේ. අපි කොමුද එන? ඔයගොල්ලෝ බලන් ඉන්න. චෙෆ් මාමා මට බෙදනවාද? හරි මම බෙදන්න. ඇත ලොකු පෝෂන් එකක් උලන්න බෙදති තේරෙන්නේ නැති සාමාන්‍යයෙන් ෆැමිලි එකට ආවොත් උලන්න මේකෙන් බලා ගන්න පුළුවන් කොහොමද අපි ගන්න ඕන ගාන කියලා. බත් එකයි මෙතන සීසන් කරලා බෙදලා ගත්ත තලපත් තියෙනවා. අපි කාලා බලමු. තුන්චෙෆ් මාර් ෆ්‍රෙෂ් මේ හැම වෙජිටබල්ස් එතකොට අර තලපත් මාළක නියමන සීසන් වල තියෙනවා. මේ වෙජිටබල් මෙච්චර ෆ්‍රෙෂ් වෙන්න ඔයගොල්ලෝ අලුත්ම දේවල් හැමදාම ගන්නේ නේ හැමදාම. අතන මේකේ මාර ජූසි ගතියක් දැනෙනවා කටට. අතුලේ හපද්දි හොඳට මාර ෆ්‍රෙෂ් හොඳට අර බන්ද කම අර බොයිල් වෝටර් දාලා තිබ්බා. අර ඒකට කැදෙච්ච අර සෝස් එක වගේ ග්‍රේවි එක නියමට දැනෙනවා කටට. මාර ස්මූත් එක. බණ්ඩට කොත්තුවක් දාමු. හොඳ කොත්තුවක්. හරි. පූල් ගහනවා පොඩ්ඩක්. මේ දැන් අර දෙක කාලා ඉන්නේ කොහමද? මොනවා වෙයිද දන්නේ නැහැ නේද? මේක දන්නවනේ පොඩ්ඩක් සරකනවා. සර කනවද? එහෙනම් කොච්චි ටිකක් දාමු. කොච්චි තියෙනවනේ අපේ. කොච්චි තියෙනවනේ? දාමු කොච්චි ටිකක් දාමු. ඔය තින් කොච්චි ගන්න කොච්චි. ඔය තින් කොච්චි. ගන්න. කොත්තු වර්ග දෙකක් තියෙනවනේ. මේක වෝක් කොත්තු. අර තාච්චි කොත්තු කියන්නේ. ඒක දැන් මචං ස්ටයිල් එකේ එකක් තමයි මේක. මේ දැන් බණ්ඩට දැන් අපි වැඩිපුර මේකෝයි ඔමන කොච්චි ටිකකුත් දානවද? චෙෆ් කොච්චි ටුට්ටක් දාන්න පොඩ්ඩක් දාන්න. පොඩ්ඩක් සැරට ගන්න කොහොමද කැමති දිනුනේ? හරි. හරි.
උදාහරණ ඕ පොඩක් පූල් ගැහුවා ඉතින්. දැන් කෑම එහෙම අවුල නැහැ. නෑ දැන් නම් බඩ පිරලා තියෙන්නේ. හොඳයි සන්තෝෂයි. කන්න පුළුවන්. තව ඕන දෙයක් කන්න පුළුවන්. බඩ එහෙම පිරෙන්නේ නැහැ රේසින් පාඩු පොඩ. පාඩු. හටද? සීරියස්ලි අයියෝ කමු පාඩු මොකෝ. මෙච්චර ලොකු කොත්තුවක්? අවුල නැහැ කමු වෙන්නේ. මේ මෙදින් දෙනවනේ ඉතින් බෑ කියන්නේ නැහැ බන්න කොයිලේවත්. ඉතින් සර්ප්‍රයිස් නේ? ඔව් සර්ප්‍රයිස්. මේක ඇත්තටම සර්ප්‍රයිස් වෙලා ඉන්නේ මේක නා. නියමයි. බලන්න පොඩ ටේස්ට් එකක් දාලා පොඩි ඔබ කන්න දැන් මේ නේද වැඩේ. දැන් දෙකක් කාලයි කියලා. අර ජීවිතේට බෑ කියන වචන කියන්නද නෑනේ කෑමට එහෙම කොහොමද කියන්නද නෑ. එහෙම වෙන්න කියන්නේ නැහැ. ඔව් මං හිතුවේ ඔයගොල්ලෝ සර්ප්‍රයිස් කරයි කියලා කින්දා. අර බොරුවට මම කිව්වේ කන්න බෑ දැන්. නියමයි. මේක කොච්චි උනාට දෙන්නද? අය අපිට කිව්වනේ බණ්ඩ හොඳ සරකනවා කියලා. නියමයි. කොච්චිත් දාලා ඔය උඩ දාලා තින්නේ ඒක තමයි. තවත් මිනිස් එහෙම දාලා තින්නේ. දැන් මට සර්ප්‍රයිස් ඉවරද? බලමු තව නේ තාත්තේ. තව තියෙනවද? සර්කට් ටේක් අවේ. තව සර්ප්‍රයිස්. අයියෝ. ගෙදර ගෙනියන්න. ගෙදර ගෙනියන්න. නෑ බෑනේ ඔයා කාලා ගිහලා හරියන්නේ නෑනේ. ගෙදර යන්නත් කන්න බෑ නේද? ඇත්තටම thank you එනං. ඕකේ අවුලක් නෑ. ප්‍රශ්නයක් නෑ. ඔයගොල්ලෝ මාර සර්ප්‍රයිස් නේ මට මචං එක දාලා යන්නේ දෙන්නේ. මේ වගේ සර්ප්‍රයිස් දෙදි කොහොමද යන්නේ? ඇත්තට නියමයි. ඇත්තට මේ වගේ තමයි. ඔයගොල්ලන්ට දැන් මචං එකට එන කට්ටිය දන්නවා. ඔයගොල්ලන්ට ඇවිල්ලා ඔෆිස් එකේ යන ගමන් කාලා යන්න පුළුවන්. ඊට පස්සේ ගෙදර යට ගෙනියන්නත් පුළුවන්. මේ වගේ කෝල් කරලා ගෙන්නන්නත් පුළුවන්. ඕනේ ඉතින් මචං ඒ වගේ තමයි travel today එකත්. ඒකත් ඔයගොල්ලන්ට ගොඩාක් සර්ප්‍රයිස් දෙනවා. එහෙනම් අනිවාර්යෙන් අපේ travel today channel එක subscribe කරන්න. ඒ වගේම අමතක කරන්න එපා ගාන්ට අරෙත් ගහන්න. ඊළඟ දවසෙත් මේ වගේ තවත් රසවත් දේවල් තියෙනවා. එහෙනම් thank you මචං.